Hello friends, ඉන්න ඉතින් ගෙනල්ලා තියෙන සුපිරිම upcoming event video එකක්. ඔයාලට ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. මතක් කරන ගමන් ඉතින් ඔන්න ඉතින් අපි යන් අද වීඩියෝ එකට සුපිරිම upcoming event එකක් ගෙනල්ලා තියෙනවා. මුලින්ම තියෙන ඔයාලට සුදු රැවුල ආයෙ රිටර්න් කරනවා කියලා. සුපිරිම ඉවෙන්ට් එක තමයි මේ සුදු රැවුල රිටර්න් කරන එක. ඉතින් මේ සුදු රැවුලත් එක්ක ඔයාලට තවත් රැවුල් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. කිහිපයක් කිව්වට එකයි තියෙන්නේ. තවත් සුපිරිම රැවුලක් මේ එකක් කලින් ආපු රැවුලක් වෙන්න ඇති. මේ ආයෙ සුපිරිම රැවුල් ටිකක් මේ පේනවා ඇති ලස්සන රැවුල්. රැවුල් ඒ වගේම ෆේස් මාස්ක් දෙකකුත් බලා ගන්න පුළුවන්. සුපිරි ලස්සනට ඒවා ඩිසයින් කරලා තියෙනවා. ඔය පේනවනේ හරිම ලස්සනට ඩිසයින් කරලා තියෙනවා මේවා. හොඳ ෆේස් මාස්ක්. ආයෙ ඉතින් ගේම් නම් ටිකක් රෙඩි කරලා තියාගන්න වෙනවා. උපරිම ඔය ඔක්කොම ගන්න නම් 1000ක් ඊට වැඩිය ඈත කියන්නත් බෑ. අඩුම 1000ක්වත් යයි ඔය ඔක්කොම ටික ගන්න නම්. ඒ හින්දා ටොප් කරලා මේ සෙට් වෙලා ඉන්න ඉතින්. ඉතින් අය සුපිරි සුදු රැවුල ඉවෙන්ට් එකට ජෙම් 1000කට ටොප් කරලා ඔන්න ඉතින් ඊළඟ තියෙනවා සොම්බි සමුරායි ඉවෙන්ට් එක. ඉවෙන්ට් එක ආයෙ බණ්ඩල් එක රිටර්න් කරලා කියනවා. ඉතින් ආයෙ සුපිරිම බණ්ඩල් එකක්. අර පේන ඉතින් ඒත් එක්කම තව බණ්ඩල් ගොඩක් රිටර්න් වෙන්නත් තියෙනවා. රිටර්න් වෙන්න කියන්නේ අලුතෙන් එන එක මේවා මට වැරදුනා සමා වෙන්න. ඊළඟට තවත් මේ පරණ සුදු කොණ්ඩේ බණ්ඩල් එක රිටර්න් වෙනවා. ඒකත් පට්ට. එයා සුපිරිම බණ්ඩල්. එයා මේවා ගන්න ඉතින් ජෙම් ටිකක් යනවා ඉතින්. ජෙම් ටිකක් රෙඩි කරලා තියාගන්න වෙයි ඔයාලට. ඒ නිසා මේ ටොප් කරලා වැඩි කරලා තියාගන්න ජෙම් ටික. ඊළඟට ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මැජික් කියුබ් එක අප්ඩේට් වෙනවා, මැජික් කියුබ් එක අප්ඩේට් වෙනවා. ඔයාලට පේනවා ඉතින් බණ්ඩල් ගොඩක් එන්න තියෙනවා. මේ පරණ බණ්ඩල් ගොඩක් තියෙනවා. ඒ සුපිරිම බණ්ඩල් ටිකක් එන්න තියෙන්නේ. ඒ ලස්සන ස්ටොප් බඩු හින්දා තියෙන්නේ. ඉතින් එයා දියුණු යන්නේ නෑ මැජික් කියුබ් වලින් ගන්න තියෙන මැජික් කියුබ් එක ටික අප්ඩේට් වෙනවා. අය මේ බණ්ඩල් එහෙම හරි ලස්සන බණ්ඩල් ඔය පේනවා ඉතින්. ඉතින් ඔයාලා ලෑස්ති වෙලා ඉන්න දැන් මැජික් කියුබ් එක අප්ඩේට් වෙද්දී මේ කොහොමද අප්ඩේට් වෙන්නේ කියලා මේ ෆීමේල් බණ්ඩල් එහෙම තියෙනවා. මේල් ෆීමේල් දෙකම එනවා කියනවා. මේ සුපිරිම පරණ බණ්ඩල් ටිකක් ඒවා මේක එන්න තියෙනවා. අර මේ මතකත් මේ බණ්ඩල් එහෙම කොච්චර පරණ ඒවාද කියලා. හරිම ලස්සන බණ්ඩල් සුපිරිම ඒවා තමයි. හරි ලස්සන බණ්ඩල් ටිකක් එන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ළඟට ගේන්න ඕන වීඩියෝ මොනවද කියලා ඉතින් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඊළඟට තියෙන්න තියෙනවා අපිට ෆ්‍රී හම්බෙන්න තියෙන දේවල් ටික. මෙන්න මේ ඉවෙන්ට් එකේ දැන් මේ ෆ්‍රී හම්බෙන්න තියෙන ඉවෙන්ට් එකක් තමයි මේක. මේ මං කලින් වීඩියෝ එක මේ සයිබර් තීම් මේ ඉවෙන්ට් එකේ එන ඒවා. අද මේවා ඉතින් මේ මොකද්ද ටෝකන් එකතු කරලා තමා ඔයාලට අන්ලොක් කරගන්න තියෙන මැච් ප්ලේ කරලා ටෝකන් තමා 100%ක්ම ෆ්‍රී මේවා දෙනවා කියන්නේ නම් මේ ඉතින් සුපිරිම ඉවෙන්ට් එක 100%ක් ෆ්‍රී හම්බෙනවනේ. ඉතින් දැන් සුපිරිම ටෝකන් වලින් ඔයාලට මේ අන්ලොක් කරගන්න පුළුවන් මේවා මෙන්න මෙතනින්. ඉතින් මෙතන ගිහිල්ලා ඒවා ටෝකන් ගන්න තමයි තියෙන්නේ මැච් එක. මීට වැඩිය මැච් එක හොඳයි. කරලා තමයි මේ ඔක්කොම ගන්න. ඒගොල්ලා අයියෝ මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළවෙනි කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාලා දිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ සොබ්බඩ කොල්ලෝ පොස් වෙන්නේ නෑ උරු වල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් දෙන්නේ නෑ. ඊළඟට ඉතින් එන්න අකු මුකු කෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප් මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි. ලපා කුරු තුනේ තේරුම රිද්ම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි. සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට. කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වන කෙල්ලේ ඇත්තයි මට ඕන. අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මව මෝඩ. පැණි දම්මික කිව්වා වගේ කෙල්ලේ උන් බාංගුඩ පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින්. සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං.